ගවියා. කට් කරනවා. රට ගියා කියලා මට ආරංචි. කවුරු හරි මට කිව්වා. යාළුවෙක්ද කොහෙද? ඔව් ඔව් බං, මං UK ගියා. මේ ළඟදී ආවා. එයා ඉංග්‍රීසි ඉතින් ෆ්ලයි කරන් ඉන්නේ. ඉතින් මොකද්ද මේ දවස්වල කරන්නේ? ඌත් නෑ බං, ඉතින් ඔහේ ඉන්නවා. ඉතින් ඔබ මාව බලන්නම ආවේ නැත්තම් වෙන කොහෙට හරි ගිහිල්ලා එන ගමන්ද මේ? නෑ නෑ බං, මං මේ ටවුන් එකට පොඩ්ඩක් ආවේ. ඒ ගමන් උඹව බලලා යන්න ආවේ. ඉතින් බඩගිනිත් ඇතිනේ. අද අපේ ගෙදර හදලා තියෙන්නේ බතුයි පරිප්පුයි සම්බෝලයි චිකනුයි. මම්ම හැදුවේ YouTube එකෙන් බලාගෙන. මං බත් ටිකක් බෙදාගෙන එන්න එහෙනම්. ආ එහෙනම් බෙදාගෙන වරෙන්කෝ, මාත් බඩගින්නේ හිටියේ. කාලා බලලා කියන්කෝ එහෙනම් රහයිද කියලා. මම්ම හැදුවේ YouTube එකෙන් බලාගෙන. කෑම ටික නම් රහයි. හැබැයි පොඩි සබන් රහක් එනවා. උඹ සබන් දාලා පිගාන හරියට හෝදලා ආයෙ පාරක් වතුර දාලා හේදුවේ නැද්ද? සබන් රහක්? සබන් රහක් එන්නේ කොහෙන්ද බං? මං මේ පිගානත් හරියට හේදුවා. මේ මට අමතක වුණානේ කියන්න. මං මේ සම්බෝලයකට දෙහි දාන්න ගියාම ගෙදර දෙහි තිබ්බේ නෑ. මේ කාලේ කොහෙන්ද බං දෙහි? දෙහි වල ගණන් දැක්කම දෙහි ඔළුව වටේ කැරකෙනවා. ඉතින් මේ මම කරපු වැඩේ අර YouTube එකේ තිබ්බේ දෙහි දාන්න කියලා. මේ අර විම් කැටේ ගහලා තියෙනවා මං දැක්ක දෙහි ගෙඩි 100කද කොහෙද බලයක් තියෙනවා කියලා. මං ඉතින් විම් කැටේ දැම්මා. හොඳට ඇඹුලක් තියෙනවනේ. අවුලක් නෑ නේද?